හෙලෝ හැමෝම වෙල්කම් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ කොහොමද අපි අපේ PC එකේ කම්පියුටර් එකේ හෝ laptop එකේ Java install කරගෙන programming කරන්න අපේ කම්පියුටර් එක setup කරගන්නේ කොහොමද කියන එක ගැන. right. අද අපි මේ වැඩේ කරන්න යන්නේ Netbeans කියන IDE එක, ඒ කියන්නේ Integrated Development Environment එක. ඒක ඇවිල්ලා programming කරන්න අපි use කරන tool එකක්. මේ Netbeans කියන tool එක සහ Java කියන programming language එක. එතකොට අපි use කරන්නේ Netbeans වල 8 කියන version එක සහ Java වල Java 8 කියන standard version එක. මෙන්න මේ Java වලින් program කරන්න Netbeans එක use කරලා කොහොමද කරන්න කියන එක අපි මේ වීඩියෝ එකෙන් බලමු. right හරි. මේ වීඩියෝ එකේ description එකේ මම ඔයාලට දාලා තියෙනවා link එකක්. මේක Google Drive link එකක්. මේ link එක click කරලා ඔයාලට ආවහම මෙන්න මේ විදිහට පෙන්නයි. ෆෝල්ඩ් එකක් ඕපන් වෙලා තියෙනවා. ඔයාලට පුළුවන් මේ ෆෝල්ඩ් එක මෙතන ඩවුන්ලෝඩ් කරගන්න ඔය කම්පියුටරේට. මෙන්න මේ ෆෝල්ඩ් එක Netbeans JDK driver setups.zip කියන මෙන්න මේ ෆෝල්ඩ් එක ඔයා ඔය කම්පියුටර් එකට ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. මේක මම වීඩියෝ එකේ description එකේ දාලා තියෙනවා. ඉන්ටර්නෙට් එකේ සර්ච් කරලා ගන්න යද්දි වැඩි අමාරු වෙන්න පුළුවන්. තනිතර මේ හොයන්න වෙන නිසා ඒක නිසා ඔයාලට description එකේ මේ link එක click කරලා මේ drive එකට අවිලා මේක මෙතනින් ඩවුන්ලෝඩ් කරලා ඊට පස්සේ මේ zip එක extract කරගන්න ඕනේ. හරි. zip එක extract කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් JDK 8, ඒ කියන්නේ Java Development Kit 8 version එක. ඊට පස්සේ Netbeans 8.2 එක සහ මෙන්න මේ .NET framework එක. මේ .NET framework එක ඕනේ අපේ කම්පියුටරේට Netbeans වැඩ කරන්න. හරි. ඊට පස්සේ ඔයාලා මුලින්ම කරන්න ඕනේ zip එක extract කරලා මේ විදිහට open කරාම ඔයාලට මේ විදිහට zip එකේ තියෙන දේවල් ටික මෙන්න මේ NDP 452 කියන ඒ කියන්නේ .NET 4.5 කියන framework එකේ තමයි මේක තියෙන්නේ. මෙයාව install කරගන්න එක. right click කරලා run as administrator ගිහිල්ලා ඔයාලට පුළුවන් මේ .NET framework එක install කරගන්න. හරි. ඔන්න දැන් මගේ install වෙනවා. හරි. ඔන්න මගේ install ලා ඉවරයි. දැන් මෙන්න මේ විදිහට my computer මෙයාව already install කරලා තියෙනවා කියලා message එකක් view වෙලා තියෙනවා මෙයාගේ window එකක් open වෙලා. හරි. ඒ වගේ ඔයාලගේ computer මේ framework එක නැත්තම් මේ විදිහට already install කියලා වැටෙයි. .NET framework එක නැත්තම් එයාව install ලා successful කියලා වැටෙයි. ඒක ප්‍රශ්නයක් නෑ. ඔයාලා already මෙයාව install කරගන්න මෙතනින් තිබ්බත් නැත් ප්‍රශ්නයක් නෑ. ඒකෝට තිබ්බොත් මේ විදිහට වැටෙයි already install කියලා. තිබ්බ නැත්තම් install වෙයි. හරි. ඔයාලා මුලින්ම කරන්න ඕනේ මෙන්න මේ JDK 8 එක install කරගන්න එක. හරි. අපි JDK 8 එක right click කරලා run as administrator ගිහිල්ලා install කරගන්නෙමු. හරි. මෙන්න මේ විදිහට ඔයාලට ඒක JDK 8 එකේ setup එක එනවා. මෙන්න first step එක ඔයාලට next කරගන්න තියෙන්නේ. එයාව next කරලා පස්සේ මේ විදිහට prepare to install කියලා වැටලා එයාව install කරන්න ඕනේ මොන type එකකින්ද කියලා ඔයාලෙන් අහනවා. ඔයාලට එතකොට මෙතනින් අමුතුවෙන් type එක select කරන්න ඕනේ නෑ. මෙන්න මේ development tools කියන එක automatically select ලා තියෙනවා. මෙන්න මේ development tools කියන එකේම තියලා මෙතන පහළ location එකේ වැටේ program files java jdk කියලා. ඒක එහෙම්ම තියන්න ඔයාලට වෙන location එකකට මේ change කරගන්න පුළුවන්. හැබැයි change කරන්න එපා. program files වලම java තියාගන්න. development tools කියන එක automatically මෙයාගේ select ලා තියෙනවා. ආයෙ select කරන්න ඕනේ නෑ ඔයාලා. එතකොට මේ step එකත් ඔයාලා next කරගත්තා නම් හරි. right. එතකොට මේ විදිහට java install වෙයි ඔයාගේ computer එකට. හරි. ඔන්න මගේ destination folder එක මෙතන තියෙනවා ඇවිල්ලා install to කියලා. ඒක වෙනස් කරන්න ඕනේ නැහැ මෙතනදී. ඒ කියන්නේ JRE එක Java runtime environment එක. එයාත් තියෙන JDK එක ඇතුළෙමයි. එයාගෙත් ඔයාලා location එක change කරන්න ඕනේ නැහැ. මෙන්න මේ program files කියන එකේ folder එකේ Java කියන folder එකෙන් මෙයාව තියලා මේක next කරගන්න. වෙනස් කරන්න අවශ්‍ය නැහැ. path එක next කරන්න. දැන් මෙතන JRE එකත් ඔයාලා computer එකට install වෙනවා. හරි. ඔන්න දැන් මගේ JDK install ලා ඉවරයි. මෙතනින් ඔයාලා next steps වලට යන්න අවශ්‍යතාවයක් නැහැ ඔයාලට. ඔයාලා මේ විදිහට JDK සහ JRE එක completely install ලා ඉවරයි. මෙතනින් මේ setup එක ඔයාලට close කරලා දාන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඔයාලට දැන් පුළුවන් Netbeans එක install කරන්න right click කරලා run as administrator වලින් එන්න ඔයාලා. දැන් මේ විදිහට Netbeans එක මුලින්ම fulfillment එකක් ගයි. හරි. යාව extract වුණාට පස්සේ Netbeans එකේ setup එකත් on වෙනවා. දැන් මෙතන Netbeans එක install වෙනවා අපිට. හරි. එතකොට ඔයාලා මෙතන අහනවා Netbeans එක install වෙන්න ඕන අනිත් packages මොනවද කියලා. එතකොට ඔයාලට මෙන්න මේ customize වලට ගිහිල්ලා මෙතන දෙන්න පුළුවන්. දැන් මේ Glassfish Apache නම් මගේ already installed. ඒ හින්දා මට පෙන්නන්නේ නැහැ මෙතන. ඔයාලට මෙන්න මේ ඔක්කොම ටික දෙන්න පුළුවන්. Java වල තියෙන Java EE, Java SE, Java ME, HTML, JavaScript, PHP මේ ඔක්කොම දේවල් ටික automatically Netbeans එකත් එක්ක ඔයාගේ computer එකට ඔයාලට
ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. හරි. ඒක ඕකේ කරලා ඔයාලා මෙයාව next දෙන්න තියෙන්නේ. මෙතන අහන ඔයාලා terms and conditions වලට agreed කියලා. ඒක accept කරලා ඔයාලා මෙතනින් next යන්න. ඊට පස්සේ මෙතනින් අහන ඔයාලගේ folder එකේ path එක මට කියනවා මගේ specified installation folder is not empty කියලා. program files වල netbeans id netbeans එකේමයි cache එකක් ඇති මං කලින් මේවා කරපු නිසා ඔයාලා මේ path එක change කරන්න ඕනේ. ඔයාලට මේ විදිහට path දෙක එයි. ඔයාලා මේක change කරන්න ඕනේ. ඔයාලා මේ තියෙන විදිහම තියන්න. දැන් මම මේක කලින් uninstall කරා. uninstall කරාට මගේ folder එක තියෙනවා program files එකයි මෙයා කියන්නේ මගේ folder empty නෑ කියලා. මම එයාව අයින් කළේ නම් program files වලින්. ඔයාලා මුකුත් මේ වෙනස්කම ඔයාලා කරගන්න අවශ්‍ය නෑ. හරි මේ තියෙන මගේ netbeans 8.2 කියලා folder එකක්. හරි මෙන්න එයාගේ ඇතුලේ cache තියෙනවනේ. හරි මම එයාව delete කරගන්නම් මගේ. ඔයාලා මේක කරන්න අවශ්‍ය නැහැ මොකද ඔයාලගේ already install ලා නැහැනේ. මගේ කලින් මම uninstall කරාට ඒ folder ඉතුරුලා තිනවා. ඒකයි මට මේ විදිහට පෙන්නුවේ යාව. හරි. මෙන්න setup එක ඕන දැන් ප්‍රශ්නයක් නැහැ. අර කලින් පහලින් වැටලා තිබ්බ not empty කියන එක අයින් වෙලා තියෙනවා. ඔයාලා මේක කරන්න අවශ්‍ය නැහැ. දැන් මගේ අර netbeans කියලා folder එක තිබ්බ නිසා තමයි මට ඒක උනේ. ඔයාලට එහෙම වෙන්නේ නැහැ. ඔයාලා කලින් install කරලා නැති නිසා ඔයාලා මේ path එක මේ විදිහම තියන්න. මාත් කරේ අර folder delete කරපු එක විතරයි. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ step එකත් next කරගන්න. හරි next කරද්දී මෙන්න මේ check for updates කියන එක අයින් කරලා දාන්න. මේක තියාගන්න එපා. කැමති නම් තියාගන්න. ඕක වෙන කරදරයක් වෙනවා ඉස්සරහට ඔයාලට හැම වෙලෙම update එන්න ගන්නවා. කැමති නැහැ තියාගන්න. update කරා කියලා ලොකු වෙනස්කම් මේ වගේ අය ලැබෙන්නේ නැහැ. හරි මේක තියලා ඔයාලට මේක මෙතනින් install කරගන්න පුළුවන්. එතකොට මේ විදිහට මෙයාව install වෙයි. හරි එතකොට මේ විදිහට netbeans එක install ලා මේ විදිහට completing step එකේ මෙතන එයාවත් 100% යනකම් ඔයාලා ඉන්න ඕනේ. නැත්නම් මේක next කරන්න බෑ setup එක. හරි ඔන්න ඊට පස්සේ completely මෙයාව install ලා ඉවර වෙනවා. එතකොට ඔයාලට මෙන්න මේ contribute කියන එක මෙතනින් untick කරලා මෙයාව finish කරගන්න පුළුවන්. හරි ඊට පස්සේ මෙන්න මේ Visual C++ version එක. මේත් ඒවල drive එකක්. මේ drive එක නම් ඔයාලා හැමෝගෙම computer වල මේ වෙද්දී මොකද මම හිතනවා ඔයාලා ඔක්කොම Windows 7 වලට වඩා 8 10 11 වගේ එකක් use කරනවා කියලා. ඒකට ඔයාලා මේ drive එක install කරන්න අවශ්‍ය නැහැ. කමන්නේ ඔයාලා කැමති නම් මෙයාවත් right click කරලා run as administrator ගිහලා නිකම්ම install කරගන්න පුළුවන්. ඒ drive එක නැත්තම් මම හිතනවා ඔයාලා හැමෝගෙම මේක ඇති කියලා. install කරා කියලා ප්‍රශ්නයක් නැහැ. නොතිබුණොත් install වෙනවා. නැත්තම් already installed කියලා වැටේ. ඒක ප්‍රශ්නයක් නැහැ. හරි ඊට පස්සේ ඔයාලගේ desktop එකේ මේ විදිහට netbeans 8.2 netbeans id 8.2 කියලා icon එක වැටලා තියෙයි. හරි මේ හැම දෙයක්ම install කරලා computer එකට පස්සේ ඔයාලගේ desktop එකේ මේ විදිහට netbeans id 8.2 කියලා shortcut එක වැටෙයි. මෙන්න මේව double click කළා ඔයාලට netbeans එක open කරගන්න පුළුවන්. හරි එතකොට මේ විදිහට netbeans එක open වෙනවා ඔයාලට automatically. හරි netbeans එක open වුණාට පස්සේ netbeans එකේ project එකක් හදන විදිය මම සරලව කියලා දෙන්නම්. පොඩි වැඩක් කරන්න තියෙනවා. ඔයාලට මෙන්න මේ file කියන option එකට ඇවිල්ලා new project ගිහිල්ලා මෙන්න මේ categories කියන side එකෙන් Java select කරලා project කියන side එකෙන් Java application select කරලා next කළා ඔයාලට මෙන්න මෙතනින් ඔයාලගේ project එකට නමක් දෙන්න පුළුවන්. අපි දෙමු project 1 කියලා name එක දෙමු. දීලා ඔයාලට create main class එකත් එක්ක finish කරලා මේ විදිහට project එකක් හදාගන්න පුළුවන්. මෙන්න එතකොට ඔයාලගේ project file එක. මේ විදිහට තමයි JDK install කරලා netbeans install කරලා netbeans වලින් Java project එකක් අපි හදාගන්නේ. හරි. මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එකෙන් netbeans install කරන විදිහ, Java 8 version එක install කරන විදිහ සහ project එකක් හදන විදිහ ගැන සම්පූර්ණම පැහැදිලි වෙන්න ඇති කියලා. අපි මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. හැමෝටම goodbye.